ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයයි මේ මම චමුත් සත්‍යපාල ප්‍රථමයෙන් පුවත් සිරස්තල කෝටි 210ක ස්ටිකර් වන්දිය ඩොලර් කකා අඟුරු බිබි පීලි පනින යකඩ යකා ලබන වසරේ රාජ්‍ය සේවක වැටුප ඉහළට දැන් දේශීය ප්‍රවෘත්ති පාරිභෝගික සේවා අධිකාරිය ස්විට්සර්ලන්තයට රුපියල් කෝටි 210ක වන්දියක් ගෙවීමට සිදුව ඇති බව පාරිභෝගික සේවා අධිකාරියේ පොදු සේවක සංගමේ ලේකම් අජිත් ජයසුන්දර ප්‍රකාශ කරනවා. පාරිභෝගික සේවා අධිකාරිය 2014 සිග්පා නමින් ගිවිසුමක් අත්සන් කර තිබෙනවා. ඒ ස්විට්සර්ලන්තයේ සමගයි. මේ ගිවිසුමේ පරමාර්ථය වී ඇත්තේ භාණ්ඩ වර්ග කිහිපයකට ආරක්ෂිත ස්ටිකර් ඇලවීම. මීට කැබිනට් අනුමැතියද ලබාගෙන නැති බවයි වාර්තා වන්නේ. මේ සඳහා පාරිභෝගික සේවා අධිකාරියේ නිලධාරීන් පිරිසක් මොරොක්කොවේ සංචාරයකටද සහභාගී වී තිබෙනවා. නමුත් ගිවිසුමට අනුව භාණ්ඩ කිහිපයක් මත ආරක්ෂිත ස්ටිකර් ඇලවීම ක්‍රියාත්මක වී නැහැ. ඒ නිසා ඊට වන්දි ලෙස රුපියල් කෝටි 210ක් ස්විට්සර්ලන්තයට ගෙවීමට සිදුව ඇති බවයි වාර්තා වන්නේ. අදාළ ගිවිසුම අත්සන් කළ සමහර නිලධාරීන් මේ වන විට විශ්‍රාම ගොස් ඇතත් තව කීප දෙනෙකු සේවය කරන බව වාර්තා වනවා. මේ පිළිබඳව සිතර අදහස් දැක්වෝ පාරිභෝගික සේවා අධිකාරියේ පොදු සේවක සංගමේ ලේකම් අජිත් ජයසුන්දර. මේ ගිවිසුම ඇවිල්ලා සම්පූර්ණ නීති විරෝධී ගිවිසුම. මේ ගිවිසුම හරහා මේ සික්පා සොලිසන් සමාගම එක විශාල සිද්ධිදාමයක් සිද්ධ වෙලා තියෙනවා. මේගොල්ලෝ ගිවිසුම ගහනවත් එක්කම පාරිභෝගික අධිකාරියේ නිලධාරීන් ප්‍රධාන නිලධාරීන් කිහිප දෙනෙකුට ඒ මොරොක්කෝ සංචාරයකට යන්න කියලා තියෙනවා. ඒතකොට මේ ගිවිසුම ගහපු කණ්ඩායමයි මොරොක්කෝ ගියපු කණ්ඩායමයි දෙගොල්ලෝ මේ ගිවිසුමට බොහොම සම්බන්ධතාවයක් තියෙනවා කියන එක මගේ පැහැදිලි අදහස. පසුගියදා මේ ගිවිසුම නීති විරෝධී ගිවිසුමක් නිසා මේගොල්ලන්ට ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබුණේ නැහැ පාරිභෝගික අධිකාරියට. ඊට පස්සේ මොකද කරන්නේ? සික්පා සොලිසන් ආයතනය ජාත්‍යන්තර බේරුම් කරන අධිකරණයේ නඩුවක් ගොනු කරලා තියෙනවා. මේ නඩුවේදී නියෝගයක් ලැබිලා තියෙනවා මේ ආයතනට සිද්ධ වෙලා තියෙන අලාභය අවාසිය සියල්ල පෙරදැරි කරගෙන රුපියල් බිලියන 2.716ක වන්දියක් ගෙවන්න කියලා පාරිභෝගික අධිකාරිය. දැන් මේගොල්ලෝ සම්බන්ධ කෝක් කමිටු විදිහට සාකච්ඡා කරන වෙලාවේදී පාරිභෝගික අධිකාරියේ ලොකු මහත්තය කිව්වා මේ ගිවිසුම අත්සන් කරපු කිසි කෙනෙක් අපේ පාරිභෝගික අධිකාරියේ නැහැ කියලා. ඒක සම්පූර්ණ බොරුවක්. පාරිභෝගික අධිකාරියේ මේ මහතුරු 7 දෙනෙක් විතර දැන්ට සේවයේ නියුක්ත වෙලා ඉන්නවා. මොකද මොරොක්කෝවේ සංචාරය ලබා දීලා තියෙන මේ සික්පා සොලියුෂන් ආයතනය. ඒතුළ ඒකට වග කියන්න ඕනේ සංචාරයට ගියපු කට්ටිය. මෙන්න මේ මොරොක්කෝ සංචාරයට ගිහපු කණ්ඩායම මේ වහම අත්අඩංගුවට ගන්න ඕන. අත්අඩංගුවට අරගෙන මේ මුදල් අය කර ගැනීම ක්‍රමවේදයක් හදන්න ඕනේ. හදලා ඉවරලා මේගොල්ලෝ නීතිය රැහැන්ට ගේන්න කියලා පිල්ලා සිටනත් ධාවණයට සුදුසු නැති දුම්රිය එන්ජින් පහක් මෙරටට ගෙන්වා තිබෙනවා. ඒ වගේම සිදුව ඇති පාඩුව රුපියල් කෝටි 380ක්. ඉන්දියාවේ භාවිත කළ තවත් දුම්රිය එන්ජින් 10ක් ගෙන්වීමේ සූදානමක් ඇති බව දුම්රිය වෘත්තීය සමිති සඳහනේ සමකැඳවුම්කරු SP විතානගේ පවසනවා. අපේ රටේ දුම්රිය සේවාව ආරම්භ කොට අවුරුදු 160කට ආසන්නයි. අදටත් අපට ඇත්තේ අඟුරු කකා වතුර බිබි කොළඹ දුහන යකඩ යක්කුම විතරයි. අසල්වැසි ඉන්දියාව පවා සුපිරි දුම්රිය නිර්මාණයට යොමු වෙද්දී අපි තාමත් භාවිතයට ගන්නේ ඉන්දියාව අතහැර දැමූ හෝ අතහැර දවන්නට ආසන්න එන්ජිනුයි දුම්රිය මැදිරි. කිසිදු සැප පහසුවක් නැති ඉන්දිය දුම්රිය පෙට්ටිවලට අපේ අයගේ ඇත්තේ පුදුම කැමැත්තක්. දුම්රිය මැදිරි 160ක් මේ වන විටත් ගෙන්වා තිබෙනවා. මේ 160න් ධාවනය කරන්නේ කිහිපයක් පමණයි. ධාවන තත්ත්වයේ නැති දුම්රිය මැදිරි ගාල් කර තිබෙනවා. මේ එක් මැදිරියක වටිනාකම රුපියල් කෝටි 914ක් අතර වෙනවා. මේ පිළිබඳව සියතට අදහස් දැක්වූ වෘත්තීය සමිති සඳහනේ සමකැඳුම්කරු SP විතානගේ. ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එක යටතේ ණය ආධාර ක්‍රමයේ යටතේ අවස්ථා ගණනාවකදී දුම්රිය දෙපාර්තමේන්තුවට එන්ජින් ගෙනල්ලා තියෙනවා. ඒ එන්ජින් ගත්තන් පස්සේ ඇත්තටම මේ වෙනකොට එන්ජින් 10ක් ගෙනාවා. එන්ජින් 5ක සංඛ්‍යාවක් තමයි දුවන්නේ. ඉතුරු 5 දුවා ගන්න බෑ. එතකොට මේ එන්ජින් එකක වටිනාකම කෝටි 76ක්. එතකොට මේ දුම්රියක් දැකලා නැති දුම්රියක ගිහිල්ලා නැති ජනතාවත් මේ ණය ගෙවනවා. ඒ වගේම තමයි පෞගිය දවස්වල නිමල් සිරිපාල ඇමතිවරයා ප්‍රවාහන අමාත්‍යවරයා ඉඳෙද්දී මැදිරි 160ක් ගෙනාවා. පාල වර්ගයේ මැදිරි තමයි මේ ගෙනාවේ. ඒ නිසා දුම්රිය දෙපාර්තමේන්තුව මේ පාඩු ලබනවා නම් පාඩු ලබන්නේ අන් කිසිවක් නිසා නෙවෙයි, මේ ඇමතිවරුන්ගේ කැබිනට් මණ්ඩලයේ විශේෂයෙන්ම මහා දැවැන්ත හානියක් කරනවා දුම්රිය දෙපාර්තමේන්තුවට දේශපාලන මැටියත් වීම අනුව.
මොකද ඒගොල්ලෝ බලන්නේ මේගොල්ලන්ට අතට ගතට සේලම ලැබෙන මුදල කොමිස් මුදල හරි තව මොන හරි ලැබෙන වරප්‍රසාද වරදාන මොන හරි ලැබෙයිම සම්බන්ධයෙන් විතරයි ඒගොල්ලෝ සලකා බලන්නේ. ඒ නිසා දුම්රිය දෙපාර්තමේන්තුවට බරපතල හානියක් කරලා තියෙනවා. 2025 දී මෙරට ආර්ථික වර්ධන වේගය 3% වනු ඇතැයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ පවසනවා. ඊට සමගාමීව රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩි කිරීමට පියවර ගන්නා බවයි ජනාධිපතිවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ඔහු මේ බව පැවසුවේ ඊයේ කොළඹ පැවති උත්සවයකට එක් වෙමින්. රාජ්‍ය සේවා එක්සත් හෙද සංගමය සංවිධානය කළ ජාත්‍යන්තර හෙද දින සැමරුම පෙරවරුවේ පැවැත්වුණා. ඒ අරලියගහ මන්දිරයේදී මෙම අවස්ථාවට ජනාධිපති රනිල් වික්‍රමසිංහද එක් වුණා. අපේ බලාපොරොත්තු එන අවුරුද්දේ වර්ධන වේගයක් ඇති වෙයි කියලා 3% අවම වශයෙන්. එහෙනම් 3% වර්ධන වේගයක් ඇති වෙන අවස්ථාවේදී පඩි වැඩි කිරීම ගැනත් අපේ අවධානය යොමු වෙලා තියෙන රජ්‍ය සේවකයන්. අපි එන අවුරුද්දේ අපිට මීට වඩා දියුණුවක් ඇති කරන්න තියෙනවා. අපේ දියුණුව ඇති කරන්නේ නැත්නම් ආර්ථික වර්ධනයක් ඇති කරන්නේ නැත්නම් අපිට පඩි වැඩි කරන්න තියා ආණ්ඩුව ගෙන යන්නත් අමාරු වෙනවා. අපි දැන් මුදල් අච්චු ගහන්නේ. ඒක අවසාන. 2015 අපිට මුදල් මුද්‍රණය කරන්න සිදුනා පඩි වැඩි කිරීම තිබුණා. අපි බලන්නේ මේ සැරේ මුදල් මුද්‍රණය නොකර අපි කොන්දේසියකට ඇවිල්ලා තියෙන එකගත්වයකට IMF සංවිධානයයි අපිට ණය දෙන රටවල් එක්ක අපි මුදල් මුද්‍රණය කරන්නේ නැහැ කියලා. එන අපිට තියෙන එකම මාර්ගය ආර්ථික වර්ධන වේගය වැඩි කරන්න. අපි ඉත ඉදිරියට යන අපි තාම බංකොලොත් වුණ රටක් හැටියට නිල වශයෙන් අපේ සාකච්ඡා අවසන් කරගෙන යනවා. විශේෂයෙන්ම අපේ ණය දුන්න රටවල් එක්ක ඒව අවසන් කරේ ගමන් අපි ඊළඟට පුද්ගලික නායකරුවන් එක්ක සාකච්ඡා කරනවා. එහෙනම් මේ අවුරුද්ද තුලදී බංකොලොත් භාවයෙන් අපි පිටට එනවා. තමා සහ තම කණ්ඩායමේ කිසිවෙකුත් වරදාන වරප්‍රසාදවලට යටවන්නේ නැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. විපක්ෂ නායකවරයා මේ බව ප්‍රකාශ කළේ මොනරාගල ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමින්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ සංකල්පයක් මත ක්‍රියාත්මක සක්වල සුහුරු පන්ති කමර ලබා දීමේ වැඩසටහනේ 183 වන අධියර මොනරාගල මඩුල්ල ගල්කන්ද ද්විතීක පාසල කේන්ද්‍ර කර ගනිමින් සිදු කෙරුණා. එම පාසලට රුපියල් ලක්ෂ 10ක් වටිනා සුහුරු පන්ති කමරයක් ලබා දීම සිදු කෙරුණේ විපක්ෂ නායකවරයාගේ ප්‍රධානත්වයෙන්. දැන් හදනවා බාර් පර්මිට් දෙන්න මන්ත්‍රීවරුන්ට. දැන් හදනවා සල්ලි දීලා මන්ත්‍රීවරුන්ව ගන්න. ඇයි ඡන්දෙ ළඟයිනේ. සල්ලි දීලා මන්ත්‍රීවරු අරගෙන මන්ත්‍රීවරුන්ට ලැබෙයි සල්ලි ටික රටේ ජනතාවට ලැබෙයි අභාග්‍යය. හැබැයි මම වගකීමෙන් කියන්න කැමතියි මගේ කණ්ඩායමේ කිසිම කෙනෙක් මුදලට වහල් වෙලා වරදාන වරප්‍රසාද වලට වහල් වෙලා සල්ලි වලට ගිජු වෙලා ඔය එක් එක් කෙනා ලබා දෙන කෝටි ගණනක අරමුදල් බාර ගන්නව නෙවෙයි ඒ අය රට ගැන හිතලා ලක්ෂ 220 ගැන හිතලා මේ දූෂිත දේශපාලනය පරාජය කරන්නට අපේ කණ්ඩායමේ සියල්ලක්ම ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා අපේ කණ්ඩායමේ කිසිම කෙනෙක් නැහැ සල්ලි වලට ගන්න පුළුවන්. බංකොලොත් වෙච්ච රටේ හොඳ හොඳ සෙල්ලම් ඔබට බලා ගන්න පුළුවන් වෙයි ඉදිරියට. මුදලට වරදාන වලට වරප්‍රසාද වලට ප්‍රතිලාභ වලට බලය තියෙන පැත්තට මාරු වෙන කණ්ඩායම්. අපි නම් කවදාවත් කිසිම කෙනෙක් මුදලට අලෙවි වෙන්නෙත් නැහැ. අපි වෙන්නේසි වෙන්නෙත් නැහැ. අපි මුදලින් දේශපාලන ගනුදෙනු කරන්නේ. එළඹෙන ජනාධිපතිවරණයෙන් නව රජයක් පිහිටුවන තුරු රජය සතු වත්කම් හා ව්‍යාපාර විකුණා දැමීම නතර කළ යුතු බව හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ පවසනවා. තමා රාජ්‍ය පාලනය කළ වසර 9ක කාලය තුළ රජය සතු කිසිදු දේපලක් හෝ ව්‍යාපාරයක් විකුණුවේ නැති බවයි ඔහු වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. ඒ මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ රජය සතු වත්කම් සහ ව්‍යාපාර විකිණීම ගැන මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබුණා. වත්කම් සහ ව්‍යාපාර විකිණීමට රජය ගෙන ඇති පියවර නිසා වෘත්තීය සමිතී දේශපාලන පක්ෂ හා පොදු මහජනතාව අතර මෙවන විට නොසන්සුන්තාවයක් හටගෙන ඇති බව එම නිවේදනයෙන් දැක්වෙනවා. තමා 2005 වසරේ සිට 2015 ජනවාරි දක්වා රට පාලනය කළ වසර 9ක කාලය තුළ රජය සතු කිසිදු
දේපලක් හෝ ව්‍යාපාරයක් විකුණුවේ නැති බව හිටපු අග්‍රාමාත්‍යවරයා පවසනවා. එකල වෙනත් ආණ්ඩු විකුණා දමා තිබූ ආයතන කිහිපයක්ම තමා නැවත රජයට පවරාගත් බවයි ඔහු වැඩිදුරටත් අවධාරණය කර තිබුණේ. රජයට අයිති ව්‍යාපාර ප්‍රතිව්‍යුහගත කිරීම සිදු කළ යුත්තේ උපරිම පාරිදුෂ්‍යභාවයෙන් බවයි මහින්ද රාජපක්ෂ පෙන්වා දෙන්නේ. ඒවා ජාතික සැලැස්මකට අනුව ජාතික ආරක්ෂාවට බාධාවක් වන්නේ නැති ආකාරයෙන් සිදු කර යුතු බවත් ඔහු නිවේදනයෙන් පෙන්වා දෙනවා. පුද්ගලීකරණය ගැන ප්‍රායෝගික සහ මතවාදීමේ ප්‍රවේශයක් ගන්නේ නැති රජයකට රාජ්‍යංශයේ ව්‍යාපාර ආරක්ෂා කළ හැකි බවයි ඔහු පෙන්වා දෙන්නේ. ඉදිරි ජනාධිපතිවරණින් පසු නව රජයක් පිහිටවන තුරු රජයේ සතු වත්කම් හා ව්‍යාපාර විකුණා දැමීම නතර කළ යුතු බව හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මෙම නිවේදනයෙන් දන්වා සිටිනවා. ශ්‍රී ලංකාවේ බොහෝ නීති රීති වෙනස් කිරීම නිසා ජාත්‍යන්තරය සමග ගනුදෙනු කරන ව්‍යාපාරිකයින් නිතර දුෂ්කරතාවන්ට මුහුණ දෙන බව ජපාන ව්‍යාපාරික සංගමේ සභාපති ජගත් රාමනායක පවසනවා. යලිත් වාහන ගෙන්වීමට අවසර දුන්නත් ඒ සඳහා සැලකිය යුතු කාලයක් ගතවනු ඇති බවයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. දැන් අපේ රට ඇතුළත පවතින ලොකුම ප්‍රශ්නයක් තමයි මේ වාහන ප්‍රශ්නය. අපි කල්පනා කරා අපට විදේශ විනිමය අඩුවීම නිසා වාහන ගේන්න බැරි වුණා කියලා නීතිය වෙනස් කරා. අවුරුදු 4ක පමණ කාලයක් රටට වාහන ඇතුළු නොවෙච්ච නිසා වාහන අවශ්‍යතාවයක් තියෙනවා. සංචාරක ව්‍යාපාරය ගත්තත්, අපගේ ප්‍රවාහන පද්ධතිය ගත්තත්, භාණ්ඩ ප්‍රවාහනයට අලුත් වාහන නැතිකමින් මං හිතන්නේ විශාල ප්‍රශ්නයක් අපේ රටට බලපාලා තියෙනවා. ඉතින් මං කියන්න කැමතියි, දැන් හොඳ වෙලාව අපේ මාකට් එක අරින්න. අපි ප්‍රමාද වුණත් මං හිතන්නේ දැන් හොඳම කාලය ඇවිල්ලා තියෙන්නේ අපේ වාහන නැවත ආනයනය පටන් ගන්න කියලා. දැනට තියෙන ප්‍රශ්නය මං හිතන්නේ LC නැත්තම් ණයවර ලිපි අපේ රටින් අවුරුදු 3කට ඉස්සෙල්ලා කිසිම දැනුම් දීමක් නොකර එම මුදල් ගෙවීම නැවැත්වීම නිසා වාහන එකපාරටම අපි මාකට් එක ඇරියා කියලා වාහන ගොඩක් ගේන්න බැරි වෙයි. ටිකක් කාලයක් ඇයි බැංකු පද්ධතියට මේක තේරුම් කරලා දීලා අපේ වාහන ගේන්න. ඒක නිසා අපි දැම්ම තියා පටන් ගන්න වෙනවා වාහන ආනයනයට. ඒකම වාහන ආනයන සීමා අවුරුදු 3 දක්වා කියලා තියෙන නීතිය මම හිතන්නේ අවුරුදු 5ක් නැත්නම් 7ක් දක්වා වැඩි කළ යුතුයි කියලා ගොඩක් අය ඉල්ලලා තියෙනවා. මම හිතන්නේ ඒක මේ වෙලාවේදී සලකා බලන්න වෙනවා. ඒ පුතත් සමගින් සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත් වෙනවා. ඔබට සුබ දවසක්.